Hello and I welcome you all to my YouTube channel. ආයුබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට තවත් විශේෂ පාඩමක් ඉදිරිපත් කරන්න යන්නේ. මේ පාඩමේදී ඔබ ඉගෙන ගන්නවා පාඩම් 3ක්. වචන 2ක් සහ විශේෂ වාක්‍ය රටාවක්. අපි අද ඉගෙන ගන්න වාක්‍ය ක්‍රමය තමයි present perfect කියන වාක්‍යය. present perfect වාක්‍යයක් කියන්නේ අතීතයේ කරලා අවසන් වෙලා වර්තමාන කාලයේ ප්‍රතිඵල දකින්න තියෙන අදහස් වාක්‍ය. එතකොට මේ ක්‍රියා හැමතිස්සෙම කරන්නේ අතීතයේ දැන් තියෙන්නේ එහි ප්‍රතිඵලයක් පමණයි. We use present perfect to talk about past actions and their results. When we talked about the action that happened or done in the past, it is simple past. But here we are not talking about the action, but we are going to talk about the result of the action. ඉතින් යම් කිසි ක්‍රියාවක ප්‍රතිඵලය ගැන කතා කරන්නයි අපි present perfect වාක්‍ය පාවිච්චි කරන්නේ. ඉතින් present perfect වාක්‍යයකදී අපි විශේෂයෙන් යොදන වචන දෙකකුත් අද ඔබට මම මේ පාඩමේදී පැහැදිලි කරනවා. ඒ තමයි already සහ yet කියන වචන දෙක. ඉතින් මේක මම හිතුවා ප්‍රායෝගිකව ඔබට පැහැදිලි කරලා දෙන්න. හොඳයි. අපි බලමු කොහොමද මේක ප්‍රායෝගිකව ඉගෙන ගන්න කියලා. මේ present perfect වාක්‍යයක් කියන්නේ වාක්‍යයේ ක්‍රියාව කරලා වර්තමානයේ ප්‍රතිඵල දකින්න තියෙන දේවල්. එතකොට මේ වගේ වාක්‍යයක් ගොඩනගා ගන්නේ මුලටම ගන්නවා වාක්‍යයේ කර්තෘ පදය. ක්‍රියාව කරන කෙනා. එහෙම නැත්නම් ක්‍රියාව කරපු කෙනා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ගන්නවා present perfect නිසා has හෝ have කියන වචන දෙකෙන් එකක්. ඒක වචන කර්තෘ කෙනෙක් නම් අපි has යොදා ගන්නවා. කර්තෘ බහුවචන නම් have කියන වචනේ යොදා ගන්නවා. තියනවා කියලා කියන්න. ඒතොර මේ present perfect වාක්‍යයක අර්ථය එන්නේ ලා තියනවා කියන එක. කරලා තියනවා. කාලා තියනවා. ඇවිල්ලා තියනවා. ඒ වගේ ක්‍රියාපදයක past participle ස්වරූපයත් ඊට මුලින් has or have කියන වචන දෙකකින් එකකුත් අපි භාවිත කරනවා මේ present perfect වාක්‍ය ගොඩනගා ගද්දී. ඊටාම සරල උදාහරණයක් ගත්තොත් අපිට මෙහෙම කියන්න පුළුවන්. නිමල් ඇවිල්ලා ඉන්නවා. ඒ කියන්නේ නිමල් ආවේ අතීතේ දැන් ඇවිල්ලා ඉන්නවා. ඒතකොට අපි කියනවා නිමල් has come. නිමල් ඒකවචන කර්තෘ පදයක් නිසා අපි has යොදාගත්තා. ඊට පස්සේ come කියන ක්‍රියාවේ තුන්වෙනි ස්වරූපය තමයි perfect වාක්‍ය වලට ගන්නෙ. come එනවා, came ආවා, come ඇවිල්ලා තුන්වෙනි ස්වරූපයත් එකම සමානයි. එතකොට මේ විදිහට අතීතේ යමක් කරලා වර්තමාන කාලයේ ප්‍රතිඵල දකින්න තියෙන ඒවට තමයි අපි කියන්නේ present perfect කියලා. හොඳයි. අද අපි විශේෂයෙන් ඉගෙන ගන්න යන්නේ මේ present perfect වාක්‍යයක් සමග already සහ yet යොදා ගන්න ආකාරය පිළිබඳව. ඉතින් මේකට මම පොඩි සාමාන්‍ය ලෝකේ සිදුවෙන සිදුවීමක් කරහා අපි ඒක ඉගෙන ගමු. දැන් මම ඔබට ඉදිරිපත් කරනවා මගේ ශිෂ්‍යාවකගේ උපන්දින සාධකයේ ගත්ත කෙටි වීඩියෝ ක්ලිප් එකක්. බලමු අපි ඒක මේ සඳූපමාගේ උපන්දින සාදයේ සම්බන්ධ කරගෙනයි මම ඔබට already සහ yet කියන දෙක අද උගන්වන්න සූදානම් වෙන්නේ. ඔබ දන්නවා යම් කිසි කෙනෙක් සාදයක් පවත්වන්නට කලින් ඒකට සූදානම් වෙනවා. ඉතින් මේ සඳූපමා එයාගේ පාටියට සූදානම් වුණා. මුලින්ම කරේ පාටියේදී කරන්න ඕන වැඩ පිළිබඳව එයා ලිව්වා. මොනවද ලිව්වේ කියලා අපි බලමු දැන්. හරි? එයා ඉස්සල්ලාම ලිස්ට් එකක් ලියා ගන්නවා මේ සාදය පවත්වන්න මොනවද කරන්න කියලා. ඉතින් මම මේක ඔබට ඉදිරිපත් කරන්නේ ප්‍රශ්නයක ස්වරූපයෙන්. ඔබ මේ ප්‍රශ්නය කියවන්න. මේ ප්‍රශ්නයට අහලා තියෙන විදිහට present perfect වාක්‍ය සහ already yet යොදාගෙන මම උදාහරණ දෙකක් දෙනවා. ඒව යොදාගෙන ඔබ උත්සාහ කරන්න කොහොමද මේ already සහ yet present perfect වාක්‍යයක් එක්කලා යොදාගන්න කියලා. මේ බලන්න මේ තමා සඳූපමා පාටියට ඉස්සරලා කරන්න ඕන වැඩ ගැන ලියපු විස්තරය. ඔබත් යම් කිසි කාර්යයක් කරද්දි මුලින්ම මොනවද කරන්න කියලා ලිස්ට් එකක් ලියා ගන්න. අපි බලමු සඳුගේ ලිස්ට් එක. ඔව් හොඳට බලන්න.
මේ ලිස්ට් එකේ තියෙනවා මුලින්ම එයා ලියනවා make a list of my friends කියලා. make a list of my friends. මගේ යාළුවන්ගේ ලයිස්තුවක් ලියනවා. ඔන්න එයා ලිස්ට් එක හදනවා. දෙවනියට එයා කරනවා තව එකක් ලියනවා phone them. ඔවුන්ට කතා කරනවා. දුරකථනයෙන් අමතනවා ඔවුන්ට. ඊළඟට ඇය ලියනවා තවත් කොටසක් එයාගේ ලයිස්තුවේ decide where to have the party. decide කියන්නේ තීරණය කරනවා where to have the party. පාටි එක තියන්නේ කොහෙද කියලා තීරණය කරනවා. ඊළඟට එයා කරන්නේ hire a band. hire a band කියන්නේ ඔබ දන්නවා band එකක් කියන්නේ සංගීත කණ්ඩායමක්. hire a band. band එකක් hire කරනවා කුලියට ගන්නවා සංගීත කණ්ඩායමක්. ඒකත් බලන්නකෝ. ඊළඟට අය ලියනවා plan the food. අවශ්‍ය ආහාර වර්ග කෑම වර්ග සැලසුම් කරනවා. plan the food. ඊළඟට එයා තවත් ලිස්ට් එකේ ගන්න දෙයක් තමයි order the drinks. order the drinks. order the drinks කියන්නේ බීම වර්ග එනවුම් කරනවා. බීම වර්ග එනවුම් කරනවා. අවශ්‍ය බීම වර්ග මොනවද කියලා. ඊළඟට එයා තවත් දෙයක් කරනවා choose a dress. choose a dress. ඇඳුමක් තෝරගන්නවා. පාටියට අඳින්න ඇඳුමක් තෝරගන්නවා. choose a dress. ඔන්න ඔය තමයි සඳුපමාගේ ලයිස්තුව. දැන් මේ ලයිස්තුව ලියලා මෙයා මේ එක එක දේවල් කරාට පස්සේ කරපු දේවල් වලට ටික් එකක් දානවා. එයා කළේ මොනවද? ඒවට ටික් එකක් දානවා. නොකරපු දේවල් වලට ක්‍රොස් එකක් දානවා. දැන් බලන්න ලිස්ට් එක නැවතත් මේ ලිස්ට් එකේ සමහර දේවල් වලට ටික් කරලා තියෙනවා. සමහර දේවල් ක්‍රොස් කරලා තියෙනවා. ටික් එකක් කියන්නේ හරියක්, ක්‍රොස් එකක් කියන්නේ වැරද්දක් දානවා. දැන් අය කරපු දේවල් වලට හරි දාලා තියෙනවා. නොකරපු දේවල් වලට වැරදි දාලා තියෙනවා. හොඳට බලන්න මේ ලිස්ට් එක දිහා. දැන් ඔබට කරන්න තියෙන්නේ present perfect වාක්‍යයක් භාවිත කරමින් කරලා තියෙන දේවල් වලට already කියන වචනය යොදනවා. දැනටමත් කරලා තියෙනවා කියන්නේ already. තාම කරලා නැති දේවල් වලට තාමත් කියලා කියද්දි yet කියන වචනේ පාවිච්චි කරනවා. මෙන්න මේ විදිහටයි වාක්‍ය හදන්නේ. හොඳට බලන්න. දැන් පළමුවෙන්ම බලන්න සඳු ටික් එකක් දාලා තියෙන මොකේටද? දැන් එයා ලියලා තිබුණා make a list of all my friends කියලා. එයා ලියපු එක. make a list of all my friends. එයා ලියපු එක. අපි දැන් එයා ටික් එකක් දාලා තියෙනවනේ ඒකට. ඒ කියන්නේ එයා දැනටමත් මේ එයාගේ යාළුවන්ගේ ලයිස්තුව හදලා තියෙන්නේ. එහෙනම් අපි දැන් ඒක ඔන්න අර present perfect භාවිත කරලා වාක්‍යයක් ලියමු. කොහොමද? she ඇය අපි ඇය කියලා කියමු. she has ඊළඟට අනිවාර්යෙන් ගන්නවා she has කියලා perfect වාක්‍යවල ඇය තියෙනවා. ඒකත් කතා කරද්දී අපි කෙටි කරනවා she's කියලා. she's දැන් ගන්නවා already කියන වචනේ දැනටමත්. she's already made a list. දැන් අර make එකේ past participle එක ගන්නවා she's already made the list of all her friends. ඔන්න වාක්‍යය. හොඳට බලන්න. she's already made a list of all her friends. ඇය දැනටමත් ඇගේ සියලුම යාළුවන්ගේ ලයිස්තුවක් හදලා තියෙනවා. දැන් ඊළඟට එයා ලියපු දෙවෙනි එක බලනවා. මොකද්ද? phone them. හැබැයි phone them කියන එකට එයා ක්‍රොස් එකක් දාලා තියෙන. ඒ කියන්නේ තාම ඒක කරලා නැහැ. එහෙනම් අපි ලියන්න ඕන දැන් ඇය තාම ඇගේ යාළුවන්ට කතා කරලා නැහැ. එතකොට අපි කියන්නේ she has not කියලා. she hasn't phoned them yet. phone කියන එකෙත් past participle ස්වරූපයයි ගන්නෙ. phone කියන එකේ past participle ස්වරූපේ phoned. phoned. එතකොට අපි කියනවා she hasn't phoned them yet. ඇය තාමත් ඒගොල්ලන්ට ෆෝන් කරලා නැහැ. කතා කරලා නැහැ. ඔන්න ඔය විදිහට දැන් මම ඔබට වාක්‍ය දෙකක් කියලා දුන්නා. මොකද්ද? already දාන්නේ අපි ඇති අර්ථ වාක්‍යයක දැනටමත් කරලා තියෙනවා කියන්නේ. හැබැයි තාමත් කරලා නැහැ කියද්දි අපි දාන්නේ hasn't එක්කලා අපි ක්‍රියාපදයේ past participle ස්වරූපය දාලා වාක්‍ය අගට දානවා yet කියලා. එතකොට නැවතත් බලන්නකෝ වාක්‍ය දෙක. she has already made the list of all her friends.
ඇය දැනටමත් ඇගේ සියලුම යාළුවන්ගේ ලැයිස්තුවක් හදලා තියෙනවා. දෙවැනියට අපි කියනවා ටික් එකක් දාලා නැහැ ක්‍රොස් එකක් දාලා තියෙන නිසා she hasn't phoned them yet. ඇය තාමත් ඔවුන්ට කෝල් කරලා නැහැ. හොඳයි. ඔන්න ඔය විදිහට දැන් අපි ඉතුරු ටික ලැයිස්තුව දිහා බලාගෙන මේ ඉගෙනගත්ත පාඩම මතකයේ තියාගෙන ඔබ උත්සාහ කරන්න ඉතුරු වාක්‍ය පහ හදන්න. ඔබට මේ වාක්‍ය පහ හදන්න පුළුවන් නම් ඔන්න already සහ yet යොදන ආකාරය පිළිබඳව ඔබට හොඳ දැනුමක් එනවා වගේම perfect වාක්‍ය පිළිබඳවත් දැනුමක් එයි. එහෙමනම් අපි උත්සාහ කරලා බලමු. දැන් මම ඔබට ඉදිරිපත් කරනවා ලැයිස්තුවේ තිබිච්ච එක සිංහල වාක්‍යයක් දෙනවා. ඔබ ඉංග්‍රීසි වාක්‍ය හදලා මම මෙතෙක් උගන්වපු කොටස් ටික මතක නම් උත්සාහ කරලා බලන්න. ඊට පස්සේ මම පිළිතුරත් ඔබට කියලා දෙන්නම්. හොඳයි. දැන් බලන්න decide where to have the party. decide where to have the party ටික් කරලා තියෙනවා. එහෙනම් දැන් මෙතෙන්දි ගන්නේ දැනටමත් ඇය සාදය පවත්වන්නේ කොහේදයි තීරණය කර ඇත. එහෙමනම් ඔබ ලියන්න උත්සාහ කරන්න. මම පොඩි වෙලාවක් දෙනවා. දැන් ලියන්න. ඊට පස්සේ අපි බලමු ඔබ හරියට ලිව්වද කියලා. මම නිවැරදි උත්තරේ ඊළඟට ඉදිරිපත් කරනවා. හරි. එහෙමනම් මේ විදිහටයි එන්නේ. ඇය දැනටමත් සාදය පවත්වන්නේ කොහේදයි තීරණය කර ඇත. She has already decided where to have the party. She has already decided where to have the party. හරි. අපි යමු ඊළඟ එකට. මේ බලන්න. hire a band. hire a band. සංගීත කණ්ඩායමක් කුලියට ගෙන ඇත. hire a band. එතකොට අපි හදනවා ඇය එතන ක්‍රොස් එකක් දාලා තියෙන නිසා ඇය තාමත් සංගීත කණ්ඩායමක් කුලියට අරගෙන නැහැ. තාම ඒක කරලා නැති හින්දායි ක්‍රොස් එකක් දාලා තියෙන්නේ. එහෙනම් අපි කියනවා මොකද්ද? හොඳට බලන්න හිතලා. Oh, she hasn't hired a band yet. She hasn't hired a band yet. ඇය තාමත් සංගීත කණ්ඩායමක් hire කරලා නැහැ. කුලියට අරගෙන නැහැ. She hasn't hired a band yet. ඇය තාමත් සංගීත කණ්ඩායමක් කුලියට අරගෙන නැහැ. දැන් ඊළඟ එකට එමු අපි. plan the food. plan the food කියන්නේ ඇය ආහාර සැලසුම් කරලා තියෙන මොන ආහාරද දෙන්නේ කියලා. එතකොට අපි දැන් කියන්න ඕන ටික් එකක් තියෙන නිසා ඇය දැනටමත් කෑම සැලසුම් කර ඇත කියලා. උත්සාහ කරලා බලන්න. ඇය දැනටමත් කෑම සැලසුම් කර ඇත. එහෙනම් අපි කියනවා oh, she has එහෙම නැත්නම් she's already planned the food. she's already planned the food. ඇය දැනටමත් කෑම සැලසුම් කර ඇත. හරි. බලමු ඊළඟ එක. order the drinks. order the drinks. order the drinks කියන්නේ බීම වර්ග ඇනවුම් කරනවට. එන ඒක යා කරලා තියෙන්නේ. ටික් එකක් දාලා තියෙන්නේ ඒකයි. ටික් එකක් දාලා තියෙන්නේ ඒකයි. එහෙනම් අපි කියන්න ඕන දැන් ඇය දැනටමත් බීම ඇනවුම් කර ඇත කියලා. ඇය දැනටමත් බීම ඇනවුම් කර ඇත. එහෙනම් අපි කියනවා she's already ordered the drinks. she's already ordered the drinks. ඇය දැනටමත් බීම ඇනවුම් කරලායි තියෙන්නේ. ඊළඟ එක බලන්න. choose a new dress. අලුත් ඇඳුමක් තෝරගන්නවා. දැන් පාටියට අලුත් ඇඳුමක් තෝරගන්න එපාය. එහෙමනම් ඒක තාම කරලා නැහැ. ක්‍රොස් එකක් නේ තියෙන්නේ. එහෙනම් අපි දැන් කියන්න ඕනේ ඇය තාමත් පාටියට ඇඳුමක් තෝරගෙන නැහැ කියලා. එහෙනම් අපි කියනවා කොහොමද? She hasn't chosen a new dress yet. She hasn't chosen a new dress yet. ඇය තාමත් අලුත් ඇඳුමක් තෝරගෙන නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට අර has තියනකොට already දැනටමත් කරලා තියනවා කියන්නේ. දැන තාමත් කරලා නැහැ කියද්දී hasn't කියලා ආවොත් වාක්‍යයේ අගට දානවා yet කියන වචනේ. yet yet කියන වචනේ. ඉතින් ඔන්න ඔය විදිහට අද ඉගෙන ගත්ත already සහ yet කියන වචන දෙක වගේම මතක තියාගන්න present perfect වාක්‍යයකදී මේ වචන දෙක කොහොමද යොදන්නේ කියන එකත්.
ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔබට ඕනම ගැටලුවක් තියෙනවා නම් මගේ දුරකථන අංකය තියෙනවා කතා කරන්න. එහෙම නැත්නම් මැසේජ් එකක් දාන්න. ඔබට අවශ්‍ය සියලුම දේ මගේ channel එකෙන් උගන්වන්න මම උත්සාහ කරනවා. දැන් ඉතින් එහෙමනම් ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. Goodbye and good luck.